සාදරයෙන් පිළිගන්නවා ෆිෂක්ස්පෝ YouTube channel එකේ තවත් අලුත්ම වීඩියෝ එකකින්. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ කොහොමද blend එකකින් mug එකක model එකක් model කරගන්නේ කොහොමද කියලා. ඉතින් අපි වැඩිට බයි. ඉතින් මේකෙදී empty scene එකක් මං ගාව තියෙනවා. ඉතින් මට ඔක්කොම delete කරලා empty scene එක හදාගත්තා. ඊට පස්සේ shift A දීලා mesh ගිහින් ආවට cylinder කියලා එකක් ඇඩ් කරගන්න. ඉතින් ඒක තමයි අපේ ගොඩක් වෙලාවට mug එකේ මූලික කොටස වෙන්නේ. ඊට පස්සේ අපිට mug එකේ මේ උඩ සායට faces ටික අයින් කරන්න. ඉතින් ඒකට අපි tab දීලා edit mode එකට යනවා. ඒ වගේම screencast එක on කරගන්න. ඉතින් එතකොට ඔයාලට මෙතන පේනවා එතනින් පේ මම use කරන shortcuts. ඊට පස්සේ මම face එක ගිහින් මෙන්න මේ face එක delete දීලා faces දෙනවා. ඉතින් මේ face එක මම ගොඩක් වෙලාවට මේ face එක විතර delete කරන්න බලනවා. ඒ වගේම මෙතන බ්‍රවල් කර මේ විදියට බ්‍රවල් කරගත්තේ. මම control Z දෙනවා. මම control V දීලා මේ විදියට කරලා ඒ වගේම scroll කරනවා. මේක තව ටිකක් smooth කරගන්න. ඒ වගේ scroll කරපු ගාන පොඩ්ඩක් මතක තියාගන්න. මතක තියාගන්නවා. මතක නැත්නම් මෙන්න මෙතනින් බැලුවේ එකේ segments කියන එක 4යි තියෙන්නේ. ඉතින් වල එහෙම කරලා මතක තියාගත්තා. ඉතින් ඊට පස්සේ mug එකේ ගොඩක් කාර්යයක් ඉවරයි. ඊට පස්සේ මම object mode එකට යනවා. ඒ වගේම right click කරලා shade smooth දෙනවා. ඊට පස්සේ මම මෙතන object data properties වලට ගිහින් normal auto smooth turn on කරගන්නවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේකේ modifier properties වලට ගිහින් add modifier solidify modifier එකක් add කරගන්න තියෙන්නේ. ඊට පස්සේ නැත්නම් thickness කියලා එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ඔන්න මේකේ මොකක් හරි අපි කිව්ව ගණනක් ගන්න ඕනේ. මෙන්න මේ solidify modifier එක add කරගත්තා. ඊට පස්සේ මෙන්න මෙහෙම thickness එක මෙන්න මේ ගානකට 9ක් වගේ තියා ගන්නවා. ඒ වගේම apply කරගන්න. ඉතින් මේකේ modify එකක් edit mode එකේදී apply කරන්න බැහැ. ඒක තරම් ප්‍රශ්නයක් වෙයි. ඒක නිසා modify එකක් apply කරනවා නම් object mode එකට ඇවිල්ලා apply කරන්න. ඒ වගේම මම මෙන්න මෙතන front උඩ තියෙන මේ වටේ තියෙන faces ටික select කරගන්නවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට select කරගත්ත හැකි උඩ තියෙන faces ටික select කරගත්තාට පස්සේ control B දීලා මේ විදිහට bevel කරගන්න. ඒ වගේම එතකොට ඔයාලට auto segments 4ක් කියලා එනවා. ඒක ඔයාලට වෙනස් කරගන්න ඕනේ. මොකද ඔයා මෙතනින් segment 4ක් පාවිච්චි කරපු නිසා. පස්සේ ඉතින් අපේ mug එකේ ගොඩක් දුරට වැඩ ඉවරයි model එකේ. ඉතින් මේකේදී ඔයාලට මේ smooth වෙලා පොඩ්ඩක් මදි නම් ඔයාලට add modifier subdivision surface modifier එකක් add කරගත්තා. ඒක වෙයි. ඒක පොඩ්ඩක්
විශේෂයෙන් මේක යූස් කරාම පොඩක් ස්ටක් වෙයි. ඉතින් මම මේ ස්ටක් වෙන කේස් එක නිසා මේ සෝලිඩිෆයි මොඩිෆයි එක පාවිච්චි කරන්නේ නැහැ. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන හැන්ඩල් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඒකට මම මේකේ ටැබ් දීලා එඩිට් මෝඩ් එකට යනවා. ඒ වගේම x අක්ෂය දිගේ මෙන්න මේ ෆේස් මම ආයිත් බොක්ස් එකට ගිහින් ඒ වගේම w දෙනවා. w දුන්නාම වාට මෙන්න මෙතන සිලෙක්ට් කරන විදිය එතකොට සිලෙක්ට් සර්කල් කියලා එන්නේ. එතකොට මම මෙන්න මේ විදියට සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම ආයි ඉතින් ආයි බොක්ස් සිලෙක්ට් කරනකන් w ඕවන ප්‍රස් කරන. ඉතින් ඊට පස්සේ මම shift s cursor to selected නැත්නම් shift s2 දුන්නාම මෙන්න මෙතන snap to cursor to selected. ඊට පස්සේ shift a දියා සිලින්ඩර් එකක් ඇඩ් කරනවා. එතකොට මේ edit mode එකේදී object එකක් ඇඩ් කරගත්තාම මේ object දෙකම එක object එකක් විදිහට වැඩ කරන්නේ. ඊට පස්සේ මම s දීලා මේ විදිහට කරනවා. මේක මේ හැන්ඩල් එක වගේ එකක් හදන්න මම G ඉසෙට් දීලා යටට ගෙනියනවා. ඉතින් මම මගේ මොඩලින් ටියුටෝරියල් එක බැලුවේ නැත්නම් මම උඩින් කාඩ් එකක් දාලා තියන්න අනිවාර්යෙන් ටියුටෝරියල් එක බලන්න. ඊට පස්සේ මම rotate y 90ක් දෙනවා. ඒ වගේම මෙතන ඉඳලා ඉතින් ඒකට g x දෙනවා. ඊට පස්සේ මම 3D cursor එක තියෙන තැන යන නම් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම මේ face එක r y 45 කියන එක මේ විදිහට r y රෙන 45 කියලා දෙනවා. ඊට පස්සේ මෙතන ස්පින් කියන එක y අක්ෂරයෙන් ස්පින් කරනවා මේ විදිහට. ඊට පස්සේ මම ආයි මේ ටූල් එකට යනවා. පස්සේ මෙන්න මේ ෆේස් එක සිලෙක්ට් කරලා ඉවරලා r y 45ක් කියලා දෙනවා. 45 r figure rotate කරගන්න. මෙන්න මේ විදිහට rotate කරගෙන g x දීලා පොඩ්ඩක් පිටපස්සට ගියා. ඉතින් මෙන්න මේ විදිහට වගේ මගේ මොඩලින් ටික ඉවරයි. ඉතින් මෙන්න මේකත් ඔයාලට right click shade smooth දුන්නා. එතකොට ඒකත් ලස්සනට යනවා. ඊට පස්සේ තියෙන අපිට material ඉතින් ඒකට මම material preview එකට යනවා. ඉතින් මේ මෙතන තියෙන ගිහින් ක්ලික් කරාම ඊට පස්සේ කරන්නේ මේක සිලෙක්ට් කරලා මෙතන තියෙන material property කියන එකෙන් new material එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම මේකදී මේ material එක මට නිකන් දිලිසෙන්න ඕනේ වගේ මේ මග්ගික පොඩක් වීදුරු වලින් හදලා තියෙනවා වගේ පෙන්වන්න ඕනේ. මම මේක නිසා මේ roughness කියන එක බිඳුවට දාගන්නවා. ඉතින් මම roughness එක බිඳුවට දාපු ගමන් මට ඕනේ material එක හරියට එනවා. ඉතින් මම මේ ප්ලාස්ටික් වගේ විදිහකට හදන්න ඕන නම් roughness එක අනිවාර්යෙන් ගොඩක් වැඩි ගන්නට දාන්න. ඊට පස්සේ මම roughness බිඳුවට දාගන්න. ඒ වගේම මට මේක වීදුරු අනිකර වීදුරු එකක් හදාගන්න ඕන නම් මේකේ
සර්ෆේස් කියන එකට යන්න. ඊට පස්සේ මෙතන ග්ලාස් BFDF කියන එක යනවා. ඉතින් මේකෙදි නිකන් යකඩ කෝප්පයක් වගේ තමයි වට පේන්නේ. ඒකට රෙන්ඩර් viewer යන්න ඕනේ. රෙන්ඩර් viewer ගිහින් මෙතන render properties වලට ඊට පස්සේ EV කියන එක cycles වලට මාරු කරගන්න. cycles වලට මාරු කරගෙන මෙතන world එකට යන world එකට මෙතන world color එක පොඩක් කලර් එකට මාරු කරන්න. ඉතින් එතකොට ඔයාලට grass BFDF එක හොඳට පේන්නේ නැති. අනේ ඉතින් මේකට shift A mesh ගිහින් plane එකක් set කරගන්නවා. ඉතින් මම ආයෙත් solid mode එකට යනවා. ඊට පස්සේ වගේම shift S 1 දීලා cursor එක origin එකට ගන්න. ඒ වගේම ආයෙත් මම shift S 8 දීලා මේක මම delete කරනවා. shift A දීලා plane එකක් add කරනවා. ඊට පස්සේ GZ දීලා මේක යටට ගෙන. ඊට පස්සේ අපි render viewer එකට ගිහින් බලමු. ඉතින් මේකෙදි ඔයාලට පේනවා මේක නිකන් glass එකක් වගේ හොඳට ලස්සනට පේන්න තියෙනවා. ඉතින් එන්න ඒක තමයි ඔයාලට මේ glass එකේ පාට වෙනස් කරගත්ත හැකි. මේක select කරලා මේ විදිහට මෙම්බි පාට glass එක හදාගත්තා. ඉතින් මේකෙදි මම glass BFDF එක පාවිච්චි කරන්නේ principal BFDF එක තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම roughness එක බිඳුව. ඊට පස්සේ මේක මම SDS කියලා කරගන්නවා. අපේ නිකන් ප්ලේට් එකක් විදියට. ඒ වගේ මේකට new එකක් add කරගන්නවා. ඊට පස්සේ මේ කළු පාට මැටීරියල් එකක් දෙනවා. ඊට පස්සේ roughness එක බිඳුවට දෙනවා. ඒ වගේම මම මේකේ මැටීරියල් කියන එක ගොඩක් වැඩි කරනවා. ඉතින් මට පේනවා පොඩක් ලස්සන view එකක් තියෙනවා. ඒ වගේම මම මේකේ තේ කෝප්පය ඇතුළට වතුර තියෙනවා වගේ පේනවා. අපි හදමු. ඉතින් මේකේ මම modeling solid mode එක යනවා. ඒ වගේම මේ කප් එක select කරලා tab දෙනවා. tab දීලා control R දීලා loop cut එකක් ගන්න. ඊට පස්සේ මම මේ විදිහට water කොතන ඉඳන්ද මේ වතුර වගේ ගතිය තියෙනවා කියන එක. ඉතින් මේ හරියට මම ගන්නවා click save තියලා. ඊට පස්සේ මම ඒ ටික select කරලා ඉදි F දෙනවා. තව මේක edge face කියලා තියෙනවා. ඊට පස්සේ මම මේ face එක select කරලා ඉවරලා මෙතන materials වලට යනවා. ඉතින් ඔයාලට මේකෙදි material දෙකක් දාගන්න ඕන. මේකම model එකට වට මේකෙදි ගන්න තියෙන්නේ මෙන්න මේ face එක select කරලා මෙතන plus icon එකක් තියෙන. ඉතින් ඒක click කරලා ඒ වගේම මෙතනින් එනවා නිකන් active material index කියලා. ඊට පස්සේ මම new කියලා add කරගන්න. ඊට පස්සේ ඔයාලට materials දෙකක් තියෙනවා. ඊට පස්සේ කරන් තියෙන්නේ මෙතන මේක select කරලා තියෙද්දි මම render viewer එකට යනවා. ඊට පස්සේ වගේම tab ඕකනවා. එතකොට ඒක select කරලා tab සමාන. ඉතින් මේකෙදි මම පළවෙනියට I tab ගිහින් assign කරනවා. ඊට පස්සේ I tab දෙනවා. tab දෙනවා. මම මේක බංගල් පාට වගේ පාටකට දැම්මොත් ඒක ඇත්තටම දුම් පාටක්. ඉතින් මේක assign. ඉතින් ඒකෙදි අපිට ඕන නිකන් මේ වතුර නිකන් මෙහෙම නිකන් flat විදිහට ගන්න. ඉතින් ඒ නිසා අපිට ඕනේ මේකේ wave එකක් නැත්තම් අපිට නිකන් මොකක් හරි ගැස්සිලා වගේ දින එකක්වත් ඕනේ. ඉතින් ඒ නිසා මම මේකෙදි shading tab එකට යනවා. shading tab එකට ගිහින්
මේකේ මැටීරියල් මම සිලෙක්ට් කරපු මැටීරියල් එක මෙන්න මෙතන පෙන්නනවා. ඉතින් මේවට කියන්නේ නෝඩ්ස් කියලා. ඒතර මටත් නෝඩින් එච්චර නෝට් කරන්න බැහැ හොඳට සුපිරියට වැඩි කරන්න බැහැ ඒත් සාමාන්‍ය විදිහට. ඉතින් ඒකේදී සාමාන්‍යයෙන් මම මෙන්න මේ principal BF කියන නෝඩ් එක සිලෙක්ට් කළා මේ විදිහට අදිනවා. මේක කැඩෙන්නේ නැහැ බය වෙන්න එපා. ඊට පස්සේ add යනවා texture wave texture කියලා තියෙනවා. ඊට පස්සේ මේ color කියන displacement එක add කරගන්න. එතකොට shader compilation කියලා එකක් එනවා. මෙන්න මේ විදිහට වටේනවා waves. ඉතින් මෙන්න මේක ඇත්තටම wave texture එක හරියන්නේ නැහැ මේකට. ඉතින් ඒක නිසා මම මේක delete කරන්න නිකන් wave එකක් දාලා එහෙම හරියන්නේ නැහැ. ඒකවල වාට ඕනේ noisy texture කියන එක. ඊට පස්සේ මේ color කියන එක displacement එකට set කරනකොට මේක drag කරලා drop කරන්න තියෙන්නේ. ඒකට ඒ වගේම මට right click shift එකත් එක්ක right click දුන්නොත් ඔයාලට මේක කැඩුවේ කැප් වෙයි. ඒක උඩට පේනවා මේක. හොඳට මේක වෙලා තියෙනවා. මොකක්ද noisy වෙලා තියෙනවා. ඒක නිසා ඔයාලට මේක scale එක පොඩ්ඩක් වැඩි කරලා මෙන්න මේක අඩු බව වැඩි කරලා හැකියි. ඒ වගේම scale එක අඩු කරලා මේකේට පොඩ්ඩක් අඩු කරන්න ගත්තා. මේකෙන් පොඩ්ඩක් ස්කේල් මේකින් වගේ රළු බව වැඩි වෙනවා. මට ඇත්තටම ඉච්චර නෝඩ් ගැන කිසිම අදහසක් නැහැ. රෆ්නස් මම බිඳුවට දාගන්නවා. ඒ වගේම ස්කේල් එක තව පොඩ්ඩක් වැඩි කරනවා. ඊට පස්සේ මම මෙතන මේකේ රෆ්නස් බිඳුවට දාගන්නවා. පාට පොඩ්ඩක් ලස්සනට කෝප් වෙන්න. ඊට පස්සේ අපි ආයෙත් mouse එක මොකද දුන්නා. ඊට පස්සේ අපි layout එකට යනවා. ඉතින් ඊට පස්සේ අපි තියෙන්නේ ගොඩක් දුරට අපි වැඩි හරි. ඊට පස්සේ අපි කතා කරමු lighting ගැන. lighting කරන්න මම shift A දීලා add කරගන්නවා light spot කියලා. spot ඊට පස්සේ GZ දීලා මේ නිකන් light torch එකක් වගේ එකක් ඉතින් මෙහෙම add කරගෙන ඉවර වෙලා මේකේ world properties වලින් මේ strange කියන එක අඩු කරගන්න. ඊට පස්සේ වань මේ bulb select කරලා තියෙද්දි power එක වැඩි කරනවා. ඉතින් මේ පොඩ power එක වැඩි කරලා ඉවරලා ඊටවට මේක ගන්න වැඩි කරගත්තා. එක තියාගන්න. ඇත්තටම ලයිට් එකක් ඕනේ නැති. මම shift A දීලා කැමරා එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ shift මෙන්න මේ ලකුණ මොකක් හරි වාඩි ස්ක්‍රීන් එකේ පේන අනේක. මම ඒකේ පළවෙනි numpad එකේ 0 මේක numpad 0 හරි. ඊට පස්සේ shift අර කලින් ගියව එක ක්ලික් කරලා ඉවරලා WASD භාවිතා කරලා වාට මෙහෙම මොනේ මම මයික් එක අතකින් අල්ලගෙන ඉන්න නිසා පොඩ්ඩක් අමාරුයි. මේ විදියට වාට වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදියට පොඩි ලස්සන වීඩියෝ එකක් ගන්න.